හලෝ කොහොමද ඔයාලට වීඩියෝ එකත් එක්ක එකතුලා ඉන්න ඕගොල්ලෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම මේ වීඩියෝ එක ඕගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙන්නේ මම ඉස්සෙල්ලා මීට දවස් 9කට කලින් ගෙනවා මෙන්න මේ සයිට් එක TRX earn කරන්න පුළුවන් සයිට් එකක්. ඉතින් ඒකට ඒ සයිට් එක රෙජිස්ටර් වෙලා කමෙන්ට් දාපු කට්ටියට දෙදෙනෙකුට මම කිව්වා TRX 10 ගාන ලබා දෙනවා කියලා. ඒකේ විනර්ස්ලා තෝරන්න තමයි අපි යන්නේ. ඉතින් අපි බලමු මේ විදිහට මේකේ ලින්ක් එක කොපි කරගෙන අපි බලමු කවුද මේ විනර්ස්ලා දෙන්න කියලා. ඉතින් ඊට ඉස්සෙල්ලා ඔයාලට පොඩි දෙයක් කියන්න තියෙනවා. මම වීඩියෝ එකක් දාලා තියෙනවා TB station කියන සයිට් එක ගැන. ඔයාලට ඒකේ නොමිලේම earn කරලා withdraw එකක් ගන්න පුළුවන් කියලා. ඉතින් මේ තියෙන්නේ සයිට් එකේ දාපු වීඩියෝ දෙක withdraw proof එකකුත් දාලා තියෙනවා. ඉතින් දැන්ට මේ සයිට් එක ස්කෑම් වෙලා තියෙන්නේ. මම කිව්වා ඔයාලට පුළුවන් තරම් account හදාගෙන free USDT 120 ලබා දෙනවා. ඒකෙන් වැඩ කරගෙන ගිහිල්ලා හැම එකෙම withdraw දාගන්න කියලා. ඉතින් කරපු කට්ටිය ගොඩක් account හදාගෙන ලොකු ප්‍රමාණයක් හොයාගත්තා. ඉතින් මගේ වීඩියෝ බලපු කට්ටිය නම් ඩිපොසිට් කරන්න නැතුව ඇති. ඉතින් අනිත් කට්ටිය සමහර කට්ටිය ඩිපොසිට් කරලා තිබ්බා. දැන් එයාලගේ ඩිපොසිට් කරපු එකවත් ගන්න බැරි වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මේ සයිට් එන්නේ ඔයාලට දීලා යන්න නෙමෙයි ඔයාලගෙන් අරගෙන යන්න. ඉතින් ඒක මතක තියාගෙන වැඩ කරන්න පුළුවන් තරම් එන සයිට් වලින් කොහොම හරි ගලව ගන්න තියෙන්නේ. ලොකු ප්‍රමාණයක් ගලව ගන්න තියෙන්නේ. account හදලා අහුවෙන්නේ නැති වෙන්න account හදලා ගලව ගන්න තියෙන්නේ පුළුවන් ප්‍රමාණයක්. ඉතින් ඔයාලට පේනවා මේ සයිට් එක අපිට මේ පෙන්වන්නේවත් නැහැ. ඉතින් ස්කෑම් වෙලා තමයි තියෙන දැනට. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මතක ඇති ATSDT කියලා සයිට් එකක් ආවත් අන්න ඒකත් මෙන්න මේ වගේම සයිට් එකක් තමයි. මේ ඉන්ටර්ෆේස් එකම පොඩ්ඩක්වත් වෙනස් වෙන්නේ නැතිව පොඩි වෙනස්කම් තියෙනවා. ඉතින් ඒ වගේම සයිට් එකක් තමයි මේකත්. ඉතින් මේ වගේ සයිට් ආවම ඔයාලා කරන්න ඕන දෙයක් තමයි අනිවාර්යෙන් account කීපයක් හදාගන්න. ඔයාලා account හදන තරමට ඔයාලට withdraw කරගන්න පුළුවන් ප්‍රමාණය වැඩි වෙනවා ඒ account හැම එකකින්ම. ඉතින් මීට පස්සෙවත් ඔයාලා ඩිපොසිට් කරන්න නැතුව මේ වගේ account සයිට් අහපුවාම ඔයාලා account ගහලා අනිවාර්යෙන් ඒ වගේ හැම එකකින්ම වැඩ කරලා withdraw එකක් දාගන්න. හරිනේ අපි වීඩියෝ එකට යමු. ඉතින් ඒත් එක්කම ඔයාලා තව දෙයක් මතක් කරන්න තියෙනවා. ඔයාලා තාමත් අපේ WhatsApp group එකට සම්බන්ධ වෙලා නැත්නම් අනිවාර්යෙන් සම්බන්ධ වෙන්න. මොකද ඒකේ ඔයාලට මේ වගේ සයිට් ආපු ගමන් මම දානවා. එතකොට ඔයාලා ලොකු earning එකක් ගන්න පුළුවන්. සමහර සයිට් තියෙනවා දවසෙන් දෙකකින් free අයට withdraw දීලා නවත්තනවා. ඊට පස්සේ VIP buy කරන්න ඕන. අන්න ඒ වගේ සයිට් ඔයාලට දානවා අනිවාර්යෙන් කරගන්න. ඉතින් වීඩියෝ එකක් කරන්න වෙලාවක් නැහැ. මේ වගේ සයිට් ආව ගමන් ඔයාලට වීඩියෝ එකකින් ගේන්න බැරි වෙනවා. ඉතින් WhatsApp එකට අනිවාර්යෙන් දානවා. ඔයාලා ඒකට සම්බන්ධ වෙලා ඉන්න. description එකේ දාලා තියෙනවා group එකක්. එහෙම නැත්නම් pin comment එකේ බලන්න. ඒකෙත් group එකේ link එක දාලා ඇති. අනිවාර්යෙන් ඒකට සම්බන්ධ වෙන්න. හරි ඉතින් මම මේ විදියට YouTube random comment picker එකට ඇවිල්ලා මෙන්න මෙතනින් අපි copy කරගත්ත address එක මේ විදියට paste කරනවා. paste කරලා මම මෙතන filter කරලා නැහැ මොකොත්. ඊට පස්සේ මෙන්න මෙතන button එක click කරගන්නවා. හරි ඉතින් comment 12ක් තියෙනවා. අපි බලමු කවුද ඒ 12 අතරින් විනර් කරලා තියෙන දෙන්න කියලා. මේ විදිහට මම මේක start click කරගන්නවා. හරි ඉතින් මෙන්න මෙයා තමයි පළවෙනි විනර් විදියට සිලෙක්ට් උනේ. එයාට පුළුවන් මාව contact කරගන්න. number එක බලන්න description එකේ ඒක දාලා තියෙනවා. ඉතින් තව දෙයක් මතක් කරන්න ඕන. ඔයාලා මම මේ වගේ වීඩියෝ තව ඉදිරියට ගේනවා giveaway. ඉතින් ඔයාලා ඒකේ කමෙන්ට් එක දාද්දි අනිවාර්යෙන් ඔයාලගේ TRC 20 USDT Tron address එක දාන්න ඕන. එතකොට මට ලේසි ඔයාලට මේ විදිහට select කරලා ගෙලින්ම ඔයාලට මේ වීඩියෝ එකේම send කරන එකත් ඔයාලට ගේන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ විදිහට කමෙන්ට් එකේ වරහණක් ඇතුලේ ඔයාලගේ TRC 20 Tron address එක දාන්න. ඉතින් එතකොට වීඩියෝ එකේම ඔයාලට ඒ ටික send කරන්න පුළුවන්. හරි ඉතින් මෙයාව මෙන්න මෙයා
සාරංග කියන එක්කෙනා මාව සම්බන්ධ කරගන්න ඔයාලට TRX 10ක ප්‍රමාණයක් වින් කරලා තියෙන්නේ. ඒක ලබා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු ඊළඟ අන්තිම විනර් කවුද කියලා. හරි. ඉතින් මේ කසුන් රත්නායක කියන එක්කෙනා තමයි ඊළඟ විනර් good video කියලා දාලා තියෙනවා. ඉතින් එයත් සම්බන්ධ කරගන්න අනිවාර්යයෙන්. හරි එහෙනම් වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න. ඔයාලා දන්න කෙනෙක් නම් මෙයාලා සමහර විට මාව සම්බන්ධ කරගන්න පරිකමක් වෙන්න පුළුවන්. ඔයාලා අනිවාර්යෙන් ඔයාලා දන්න කෙනෙක් නම් යාළුවන්ට ෂෙයා කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ දිගට නරඹන්න අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලා තාමත් අපිව subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන අතු පාට බටන් එක ගිහිල්ලා ක්ලික් කරන්න. ක්ලික් කරලා bell icon එක අනිවාර්යෙන් all කරලා තියාගන්න. මොකද අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙනවා. හරි එහෙනම් අද මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔයාලා අපේ WhatsApp group එකට අනිවාර්යෙන් සම්බන්ධ වෙන්න. එහෙනම් හැමෝටම ජය වේවා.